ඔයාට ඕනේ කම්පැනි පොහොසත් කරන්නද? එහෙමත් නැත්නම් ඔයාගේ පැල ටික හොඳට හදාගන්නද? ගෙදර ලස්සනට ඕකිඩ් පැල 10ක් 20ක් හදන කෙනෙක් රටේම තියෙන පොර වර්ග පාවිච්චි කරන්න ඕනද? අපි ගෙදරට ඕකිඩ් පැල හදනකොට 20යි 20යි 20 කියන පොහොර වර්ගය හොඳටම ප්‍රමාණවත්. උදේ 7ට කලින් වතුර ලීටර් එකකට පොහොර ග්‍රෑම් 1ක් කලවම් කරලා හොඳට සම්පූර්ණ ගහට ස්ප්‍රේ කරන්න ඕනේ. ඔයාලා ඔයාලගේ පැලවලට පොහොර ස්ප්‍රේ කරන්න විනාඩි 20කට විතර කලින් හොඳට පැලවලට වතුර දාන්න. පැලවලට වතුර දාලා විනාඩි 20කට විතර පස්සේ පොහොර ස්ප්‍රේ කරන්න. ඔයාලගේ හිතට පොහොර මදි වගේ දැනෙනවා නම් ඔයාලගේ පැලවලට ඔස්මකොට්, ඒ කියන්නේ නයිට්‍රජන් වැඩි ඔස්මකොට් කැට කිහිපයක් පැලවලට එකතු කරන්න. නැවත මාස 3කට පස්සේ ඔස්මකොට් බැලන්ස් එකෙන් නැවත පැලවලට එකතු කරන්න. ඔයා ඔයාගේ ගෙදර ලස්සනට ඕකිඩ් පැල කිහිපයක් හදන කෙනෙක් නම් මේ ටික හොඳටම ප්‍රමාණවත්. හරි විදියට ඕකිඩ් හදන හැටි ඉගෙන ගන්න නිරන්තරයෙන් දුල්ෂානි ඕකිඩ් අපිත් එක්කලා රැඳිලා ඉන්න.